XRP සම්බන්ධ කතාවක් තියෙනවා. බලමු XRP කතාව මොකක්ද කියලා. ඊට කලින් බලමු XRP chart එක ගැන පොඩ්ඩක්. මේ තියෙන්නේ XRP daily price එක මේ මොහොත වෙනකොට 752යි අපිට මේ white line එක නැත්නම් මේ trend line එක දැන් extend කිරීමේ අවකාශයක් තියෙන බව පේන්න තියෙනවා. මේක මේ වෙනකොට නැවතත් support level එකකට මේ පහළ තියෙන support level එකට ඇවිත් land කර බව තමයි පේන්න තියෙන්නේ. ඉතින් මේක අවස්ථා 4ක 5ක support වෙච්ච line එකක් දැන් නැවත ඒක retest කරමින් ඉන්නවා. ඉතින් hopefully මේ level එක hold කරාවි කියලා බලාපොරොත්තු වෙනවා. ඒක ඉස්සරහට price එක මෙවර නඩු තීන්දුවත් එක ගත්ත gain එක එහෙම පිටින්ම අතහැර දාමා තිබෙනවා තමයි වාර්තා පේන තියෙන chart එක බලමු. ඉතින් මේක තමයි price එක මේ වෙනකොට නැවත මේ second bottom එකෙන් price එක bounce වේවිද නැද්ද කියන එක අපි Ripple වලට බාර කරමු. ඒ අතරේ news එක බලමු. මේක තමයි news එක. Legal expert arrogant SEC lawyers learn nothing from Ripple case කියලා කියනවා. ඒ කියන්නේ මේ Ripple නඩු තීන්දුවේ judge analyst Torres දීපු තීන්දුවෙන් නුත් තවමත් Ripple පාඩමක් ඉගෙනගෙන නැහැ. ඒ විතර නෙවෙයි SEC පාඩමක් ඉගෙනගෙන නැහැ. ඒ විතර නෙවෙයි ජෝනි ඩීටන් කියන්නේ Ripple නඩුවට සම්බන්ධ lawyer. ඒ කියනවා මේ SEC එක දැන් එක ආගියුමන්ට් එකක් එකපාරක් ආගියු කළා උසාවියේ ඒක වැඩ කරේ නැත්නම් අර ආගියුමන්ට් එක අතහැරලා අලුත් ආගියුමන්ට් එකක් ගේනවා. ඊට පස්සේ ඒක වැඩ කරේ නැත්නම් තව එකක් ගේනවා. මේකෙන්ම පේනවා මේගොල්ලොන්ගේ වැඩ නැත්නම් මේගොල්ලොන්ගේ මේ නඩුව ගෙනියන ස්වභාවය. ඉතින් එකවරක් ඒක මේගොල්ලෝ හොඳම උදාහරණය තමයි හින්මන් වල මතකයි හිටපු ඩිරෙක්ටර් SEC එකේ හින්මන් ගේ පැරණි ඉතරියම් සම්බන්ධ වාර්තා Ripple විසින් ඉල්ලා හිටියම SEC කිව්වේ නෑ Ripple එකට ඒවා අදාළ නැහැ. මොකද හින්මන් කියන්නේ එයා කිව්වේ ඉතිරියම් සම්බන්ධයෙන් එයාගේ personal opinion එක. ඒ නිසා personal opinion එක මේකට ගාව ගන්න බෑ කියලා කිව්වා. එතකොට judge කිව්වා right මම වෙනා එකට එකඟ වෙන්නම් කියලා. ඊට පස්සේ එකඟ වෙන්නම් විතරක් නෙමෙයි ඒවා personal opinion නම් ඔයාට ඒවා ඕගොල්ලන්ට SEC එකට ඒවා හිර කරගෙන ඉන්න අවශ්‍ය නැහැ. ඒවා release කරන්න Ripple එකට. මොකද ඒවා personal opinion නිසා. ඊට පස්සේ SEC එක කිව්වා නෑ එයා director of corporate finance. ඒ නිසා අපිට එයා කියපු opinions එළියට දෙන්න බෑ. එයා අපේ director කෙනෙක් කියලා. එතකොට judge ඇහුවා එතකොට ඔයා කලින් කිව්වේ මේක personal opinion එකක් කියලා. නෑ judgeට වැරදුනා. අපි personal opinion එකක් කියලා නෙමෙයි කිව්වේ. අපි කිව්වේ director of corporate finance කියලා එයා කියලා. ඉතින් මේ වගේ argument change කරන කට්ටියක් තමයි SEC කියන්නේ. at least මේවර නඩු තීන්දුවෙන්වත් පාඩමක් තාමත් ඉගෙන ගන්න නැහැ. ඉදිරියේදී ලොකු පාඩමක් ඉගෙන ගන්න නියමිත බව තමයි ජෝනි ඩීටන්ගේ අදහස Ripple සම්බන්ධයෙන්. price එකේ කෙසේ වෙතත් තාමත් දුර්වල තත්ත්වයක තියෙනවා. මේ ලොකු bottoming tail එක නම් පෙන්නනවා. මේ හරිය buying pressure එකක් තියෙන බව බලමු. මේ second bottom එක hold කරාවිද කියලා. එහෙම වුණොත් අපිට බලන්න පුළුවන් වෙයි නැවත 756 පැත්තට price එකේ bounce වීමක්. මෙතන මේ දවසේ අපි Patreon එකේ ගත්ත තව trade එකක් මේක අතරම 15 minute chart එකේ ගත්තේ. මේක තමයි අපේ entry එක උනේ. ඊට පස්සේ සුළු මොහොතකින් මේක flash crash එකක් ඇවිත් නැවතුනේ 1 to almost gain එකක් 1 to 3 almost 1 to 3 gain එකක් අපිට ලබා දෙමි. ඉතින් flash crash එක මේක drop වුණා. ඊට පස්සේ slightly recover වෙලා මේ වෙනකොට නැවත price එක previous levels වලට ඇවිත් තිනවා. ඒ වුණත් අපි trade එකේ gain එක අපි already අරන් ඉවරයි. ඊට පස්සේ අපි දැක්ක අවස්ථා දෙකක් තමයි මේ trade එක එක්කෝ මෙතනින් fail වුණොත් පහළට නැත්නම් ඊළඟ level එක මෙතනින් පහළට දැන් ඒ level එකෙන් පැහැදිලි bearish divergence pattern එකක් create කරමින් පැහැදිලි price drop එකක් සිදු වෙමින් තියෙනවා. දැන් හැබැයි ඊට පස්සේ අපි trade කරේ නෑ. අරක තමයි අපි trade එක 1 to 3 gain එකක්. ඉතින් interested නම් සම්බන්ධ වෙන Patreon එකට link එක තියෙනවා. Patreon කියලා YouTube video description box එකේ හරහා සම්බන්ධ වෙ හැකියි. ඊළඟ halving එක Bitcoin එකට කොයි වගේ වේවිද යන්න සම්බන්ධයෙන් පොඩි analysis එකක්. එතකොට Bitcoin එක හැම අවුරුදු 4කටම සැරයක් හදනවා approximately අලුත් halving එකකට යනවා. එකකින් වෙන්නේ miners ලට block reward එක අඩකින් අඩු වෙනවා. දැන් 6.25 තියෙන එක ඊට පස්සේ 3.125 දක්වා අඩු වෙනවා.
ඒ කෙසේ වෙතත් බිට්කොයින් සම්බන්ධ බලාපොරොත්තු අතහැර නොගත යුතු බව තමයි Glassnode charts prove කරන්න මේ තියෙන්නේ black line එක බිට්කොයින් price එක green සහ red line එක ඒගොල්ලන්ගේ stock to flow deflection කියන indicator එකේ 7 day moving average එක මේක දැන් lowest levels වලට reach කරලා තියෙනවා මෙවැනි ඔය පෙර මේ decline වෙලා මේ green zone එකේ තියෙන්නේ මේකෙන් අදහස් වෙන්නේ මේ වෙනකොට මේක ඇත්තට oscillator එකක් මේක red zone එකේ extreme red වලට ගියාම මේක bear market එකට bitcoin යන බව හංගවනවා ඒ වගේම extreme green වලට ගියාම හැමවෙලේම price එක green වලදී price එක pump වෙලා තියෙන බව පේනවා මේ green bottom එක reach කරපුවම price එක ඒ හැම අවස්ථාවක pump වුණ බවත් red top එකට ගියපුවම bitcoin වැටෙන බවත් පේනවා මේ අනුව නව දැන් green bottom එකක තියෙනවා මේක bitcoin bounce එකකට හොඳ opportunity එකක් බව තමයි stock to flow deflection indicator එක පෙන්නන්නේ. ඒ වගේම තව බලාපොරොත්තු සාගත තත්ත්වයකට ගෙනියන්න පුළුවන් තව chart එකක් තමයි stock to flow ratio එක කියන්නේ මේකේ පෙන්නන්නේ bitcoin ඊළඟ halving එකට දින. එතකොට bitcoin extreme red එකට ගියාම ඒ අදහස් වෙන්නේ ඊළඟ halving එක අත ළඟ කියන එක. එතකොට අර පේනවා මේ මැද්ද බලන්න මේ red ඉඳලා blue වුණාම ඊට පස්සේ green සහ extreme pump වෙනවා price එක ඒකත් එක්කම දැන් මේ වෙනකොට halving වලට තියෙන දින ගාන අඩු වෙමින් යනවා ඒ නිසා අපි මේ orange මේ දකුණු පැත්තේ කෙලවර බලන්න orange zone එකේ ඉඳලා red zone එක දක්වා යනවා එතකොට red වෙන්න ඒ කියන්නේ දින ගාන අඩු වෙමින් යනවා කියන එක අප්‍රේල් මාසෙ වෙනකොට මේක extreme red වෙනවා ඊට පස්සේ blue ඊට පස්සේ green වීමට නියමිතයි. ඉතින් මේක අනුවත් පැහැදිලිව පේනවා අපි halving එකට ලං වෙද්දී ඊළඟ blue සහ green zones වලට ලං වෙනවා previous අවස්ථා ගණනාවම වෙන්නේ red ආපු අවස්ථාවල blue සහ green bitcoin pump වුණ බව. ඒක අනිත් එක තවත් කාරණාවක් තියෙනවා වැදගත්ම කාරණා මතක තියාගන්න එක මේ bitcoin supply held by long term holders මේ වෙනකොට massive amounts වලින් long term holders ලා මේ bitcoin hold කරන් ඉන්න බව පේන තියෙනවා. ඉතින් මේකේ black line එකෙන් පෙන්නන්නේ bitcoin price එක සහ yellow line එකෙන් පෙන්නන්නේ total supply held by long term holders නැත්නම් hodlers කියන අය මේ වෙනකොට price එකේ යම් drop වීමක් තිබ්බත් ඒගොල්ලන්ගේ hodlers ලගේ ප්‍රමාණය පැහැදිලි increase එකක් තියෙන බව පේන තියෙනවා. ඉතින් යනවා bitcoin තාමත් තියෙන බලාපොරොත්තු සාගත තැනක බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. ඒ අතරේ සතෝෂි නකමොටෝ bitcoin ගැන කිව්ව කතාවත් පොඩ්ඩක් මතක් කරන්නම් if you don't believe me or don't get it I don't have time to try to convince you sorry කියලා bitcoin සම්බන්ධයෙන් සතෝෂි නකමොටෝ එහෙමයි කිව්වේ වාට මේක තේරෙන්නේ නැත්නම් එහෙම නැත්නම් ඔයා මාව නැත්නම් bitcoin විශ්වාස කරන්නේ නැත්නම් මේ ගැන ඔයාට තේරුම් කරලා දෙන්න මට නම් කාලයක් නැහැ සමා වෙන්න කියන එක තමයි සතෝෂි නකමොටෝ කිව්වේ. ඒ වගේම Ben කියනවා Ben Armstrong to me bitcoin looks extremely bullish right now කියන එක තමයි extreme දැන් මේ වෙනකොට RSI chart එකේ ගිහින් මම පෙන්නනවා covid levels වලටත් පහළට RSI වල bitcoin oversold බව වාර්තා වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් extreme oversold levels වලට ආපුවම එතනින් ඊට පස්සේ price එක bounce වීමක් සිදු වෙනවා. ඉතින් ඒවා බේස් කරලා තමයි මේ කතා කියන්නේ. ඉතින් ඒ එක්කම මේකත් මතක තියාගන්න එක වටිනවා bitcoin සම්බන්ධයෙන්. අනිත් කතාව තමයි bitcoin ගැන මතක තියාගන්න අතරේ මෙන්න මේවත් ගැන තව අවධානය යොමු කරන එක මේ චීනය රන් ආකාරයක් රන් නිදියක් අලුතෙන් හොයාගත්ත බව වාර්තා වෙනවා. China has recently discovered a gold deposit of nearly 50 tons ton 50ක රන් නිදියක් හොයාගත්ත බව. ඉතින් මතක තියාගන්න රන් පොළොවෙන් මතු කරගත හැකි ඒ කියන්නේ මාකට් එකට අලුතෙන් නැවත රන් ඉපැද්දවිය හැකි හැබැයි ඩිජිටල් රන් විදියට ගැනෙන නැත්නම් ඩිජිටල් ගෝල්ඩ් විදියට ගැනෙන බිට්කොයින් එවැනි ඉපැද්දවීමක් කළ නොහැකි බව සතෝෂි නකමොටෝ මේක ඩිසයින් කරේ මැක්සිමම් සප්ලයි එක 21 මිලියන් විතරයි මේ වෙනකොට 19ක් එළියට ඇවිත් තිනවා තව දෙකකටත් අඩු ප්‍රමාණයක් මිලියන මයින් වෙන්න තියෙන්නේ. එතනින් පස්සේ ආයමත් මෙවැනි ටොන් ගණනින් බිට්කොයින් ඉපැද්දවිය නොහැකි බවත් මතක තියාගන්න. එතකොට සප්ලයි එක ෆික්ස් නම් මාකට් එකේ ඩිමාන්ඩ් එකෙන් දෙන්න වැඩි වෙනකොට ප්‍රයිස් එක වෙන දේවල් දන්නවා. ගෝල්ඩ් පහුගිය අවුරුදු ගණනාවම රෙඩ් ටෙරිටොරි එකේ තියෙන බවත් මතක තියාගන්න. ඒ වගේම තවත් රන්නා කර මෙවැනි ආකාරයෙන් ලෝව පුරා මතුවීමට නියමිත බවත් මතක තියාගන්න.
Bitcoin price එක යම් recovery එකක් ගන්න බව පේනවා. මේවට පේන්නේ 15 minute chart එකේ මම පෙන්නේ මේක channel එකක up down යනවා. price එකේ ඉතින් සාමාන්‍යයෙන් channel එකක bottom එකට ආපුවම උඩට යනවා. උඩට ආපුවම bottom එකට එනවා. bottom එකට ආපුවම උඩට යනවා. නැවතත් ඔන්න 200න් ආපහු හැරෙන්න උත්සාහ කරන බව පේනවා. මේ වෙනකොට 26000 price 26098 බව පේන තියෙනවා. ඒ වගේම තව තොරතුරු දෙක තුනක් තියෙනවා. ශනිකව බලංගම Bitcoin miners beware the 2024 halving could put you out of business. මේක කියන්නේ හේතුව Bitcoin miners ලගේ reward අඩකින් අඩු වෙන අප්‍රේල් වල මේ තියෙන prices වලිනුත් mine කරන්නේ බොහොම අමාරුවෙන් Bitcoin වදානවා. electricity cost එක මේ තියෙන halving එකට තව දින 222යි electricity cost එක sky rocketing මේකේ පෙන්නනවා එක මේ coin ගේ වාර්තා පෙන්නනවා. ලෝකෙ පුරා විවිධ රටවල එක බිට්කොයින් එකක් මයින් කරන්න යන වියදම මේකේ පේනවා. ඒ අනුව යුරෝපේ එහෙම ලං කරන්නවත් බෑ. 1,63,000ක් යනවා ඩොලර් එක බිට්කොයින් එකක් මයින් කරන්න. ජර්මනි ආසියාව තමයි දැන්ටත් 20000ට 19,000ට වගේ බිට්කොයින් එකක් මයින් කරගත හැකි ඉලෙක්ට්‍රිසිටි කොස්ට් එකත් එක්ක බලපුවම කැනඩාවත් 33000ක් යනවා ඩොලර් එකයි බිට්කොයින් එකක් මයින් කරන්න. ඒතකොට බිට්කොයින් මාකට් ප්‍රයිස් එක 26000 තියෙන්නේ ඒත් පාඩුයි. ඉතින් මෙවැනි වාතාවරණයක් උඩ එන්න තියෙන බිට්කොයින් මයින් කරලා රිවෝඩ් එක අඩකින් අඩු වුණාම මේ බිට්කොයින් මයිනස් වලට යන කලදසාව ගැන ඔයාට අමුතුවෙන් කිව යුතු නැහැ. ඒක තමයි මේ කතාව. ඒ වගේම පොලිගෝන් ගැන කතාවක් තියෙනවා. පොලිගෝන් තවත් 120ක ඩ්‍රොප් වීමේ අවදානමක් තියෙන බව වාර්තා කරනවා. පොලිගෝන් මේ number of new addresses එන්න ඩ්‍රොප් වෙලා තිනවා. දිනකට 500කට 550කට වගේ ප්‍රමාණයකට පොලිගෝන් number of new addresses drop වෙලා තියෙන බව වාර්තා වෙනවා. මේක overall ඒ තරම් හොඳ news එකක් නම් නෙවෙයි පොලිගෝන් සම්බන්ධව. ඉතින් මේ විදිහට ගියොත් තවත් දැන් price එක අඟහරුවා දෙන 755යි තවත් price එක drop වීමේ අවදානමක් තියෙන බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. ඒ වගේම Stellar ගැන වාර්තාවක් තියෙනවා. Stellar price එක යම් recovery එකක් 25ක recovery එකක් ගත්තා. මේ recovery එක ඇත්තටම bull run එකක ආරම්භයද කියලා ඒක එහෙම වෙන්න විදිහක් නැහැ. මේ තියෙන overhead resistance line එක එතන reach කරලා break වෙන්නේ. මේක 713 712 area එකකින් බින්දගෙන උඩට යන්න Stellar අසමත් වුණා. ඉතින් ඒ නිසා තවත් price එක නැවතත් ආපහු 711 පැත්තට ඒ අවදානමක් තියෙන බවත් මතක තියාගන්න. හොඳයි එහෙනම් අද දවසෙත් වීඩියෝස් දෙකක් තියෙනවා. සුපුරුදු විදිහට මම වීඩියෝ එක හමාර කරන්නම්. Bitcoin price එක මෙන්න මේකයි දැනට තත්ත්වේ 200 period moving average එක උඩ retest කරමින් ඉන්න බව පේන තියෙනවා. channel එක subscribe කරලා help කරන්න channel එක grow කරන්න. වගේම trade කරන්න interested නම් සම්බන්ධ වෙන Patreon එකට swing trade කරන්න interested නම් Patreon එකේ tier 2 එකට සම්බන්ධ වෙන්න. එhmenan වීඩියෝ එක හමාර කරනවා. හැමෝම මතලුත් වීඩියෝ එකක් සුබ දවසක්.